එන්ට්‍රි අයින් කරගනින්. හරි ජේ අයියා. ඒ මොකටද? ඒ මචං. ආ? කවුද මමු? මොකා කොහොම කිව්වත් මං මගේ එන්ට්‍රි අයින් කරගන්නේ නෑ. ඒ? පැමිණිල්ල අයින් කරන්න මල්ලි. කවුද බං උඹ? පැට්ටෙක් කොල්ලෙක් ඉඳලා ප්‍රශ්න විසඳගන්න ආවේ ආ? තප්පයක් කරන් දාන කලින් එන්ට්‍රි අයින් කරගනින් ආ? හරි අනාධාර නෑ. ඒක සුළුපටු පාඩුවක් නෑ මනුස්සයා. උන්ව තම අල්ලලා බඳින්. එන්ට්‍රි අයින් කරගනින්. හරි ජේ අයියා. ඒ මොකටද? ඒ මචං. ආ? කවුද මමු? මොකා කොහොම කිව්වත් මං මගේ එන්ට්‍රි අයින් කරගන්නේ නෑ. ඒ? පැමිණිල්ල අයින් කරන්න මල්ලි. කවුද බං උඹ? පැට්ටෙක් කොල්ලෙක් ඉඳලා ප්‍රශ්න විසඳගන්න ආවේ ආ? තප්පයක් කරන් දාන කලින් එන්ට්‍රි අයින් කරගනින් ආ? හරි අනාධාර නෑ. ඒක සුළුපටු පාඩුවක් නෑ මනුස්සයා. උන්ව තම අල්ලලා බඳින්. එන්ට්‍රි අයින් කරගනින්. හරි ජේ අයියා. ඒ මොකටද? ඒ මචං. ආ? කවුද මමු? මොකා කොහොම කිව්වත් මං මගේ එන්ට්‍රි අයින් කරගන්නේ නෑ. ඒ? පැමිණිල්ල අයින් කරන්න මල්ලි. කවුද බං උඹ? පැට්ටෙක් කොල්ලෙක් ඉඳලා ප්‍රශ්න විසඳගන්න ආවේ ආ? තප්පයක් කරන් දාන කලින් එන්ට්‍රි අයින් කරගනින් ආ? හරි අනාධාර නෑ. ඒක සුළුපටු පාඩුවක් නෑ මනුස්සයා. උන්ව තම අල්ලලා.